BMW කාර් එකක එයාකොන් ෆිල්ටර් එක මාරු කරන හැටි අපි බලමු. අපිට අවශ්‍ය වෙන්නේ මේ උපකරණ දෙකයි. මිලිමීටර් 10 බොක්ස් එකයි. ඒක වගේම අපිට ඊළඟට ඕන වෙන්නේ බොක්ස් එකක් ගත්තත් එකයි, T රෙන්චි එකක් ගත්තත් එකයි. ඊට පස්සේ ඕන වෙනවා අපිට T15 කියන මේ නියන වගේ එකක්. මේක ඉස්සරහා මලක් වගේ තමයි වෙන්නේ. මේ දෙක ඕන වෙනවා. ඊට පස්සේ ඉස්සරලාම් කරගන්න ඕනේ මේ කැබින් එක යට තමයි තියෙන්නේ එයාකොන් ෆිල්ටර් එක. ඉස්සරලා මේ යට තියෙන කවර් එකේ ඇන දෙක ගලව ගන්න වෙනවා. මිලිමීටර් 10 නට් දෙකක් තමයි මෙතන තියෙන්නේ. ඒ දෙක ගලව ගත්තට පස්සේ මේ තියෙන්නේ ඇන දෙක. ඒ දෙක ඉස්සරලා ගලව ගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ස්පේස් එකට අත පොට්ටක් දාලා පල්ලෙහාට ඇද්දාම මේක නිකම්ම ගැලවෙනවා කවර් එක. ඊට පස්සේ ඒක අහකටම ගලවලා අපි අයින් කර ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ එයාකොන් ෆිල්ටර් එකට එන කවර් එකක් තියෙනවා. ඒ කවර් එක ගලව ගන්න ඕනේ. ඒකට අපි පාවිච්චි කරන්නේ අර මම කලින් කියපු T15 කියන ටූල් එක. ඒක ටිකක් නියනක් වගේ උනාට ඉස්සරහා පොඩ්ඩක් මලක හැඩයක් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ මේ එයාකොන් ෆිල්ටර් එක තියෙන කවර් එක. මේකේ මේ දෙපැත්තේ ඇන දෙකක් තියෙනවා. ඒ ඇන දෙක ගලව ගන්න ඕනේ. ඒකට අර ටූල් එක අපි භාවිතා කරනවා. ඊට පස්සේ මේ ලොක් එකක් තියෙනවා දෙපැත්තේ. ඒ ලොක් එක අතින් පොඩ්ඩක් ඇත්තාම පයින්නවා. පැන්න ගමන් පල්ලෙහාට පාත් කරගන්න පුළුවන්. ඊට පස්සේ කවර් එක අයින් කරගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ පරණ එයාකොන් ෆිල්ටර් එක. ඒක පල්ලෙහාට ඇත්තාම නිකම්ම ඇදිලා එනවා. පොඩ්ඩක් දූවිලිත් තියෙනවා. මාසයක් විතර පාවිච්චි කරපු එකක් හින්දා අඩුම මාස 6ටවත් අපි මාරු කරනවා නම් හොඳයි. මේ තියෙන්නේ මේකේ තිබුණ එයාකොන් ෆිල්ටර් එක. ගොඩක් ඩස්ට් එක තියෙනවා. මේ තියෙන්නේ මම ඊළඟට වලට වැටෙන්නේ මම අලුතෙන් ඕඩර් කරපු මාන් කියන බ්‍රෑන්ඩ් එකේ ෆිල්ටර් එක. මේකත් ජර්මන් වලින් එන බ්‍රෑන්ඩ් එකක්. හොඳයි. මේ ඉතාල වලින් දාලා තියෙන්නේ එයාෆ්ලෝ එක යන එන පැත්ත. ඒක හරියට ගැලපෙන්න අපි හයි කරගන්න ඕනේ. හරි ඉතලේ හරියට ගලපලා එයාෆ්ලෝ එකේ තියෙන පැත්ත එළියට ඉටින්න හරියට දාගන්න ඕනේ. ඉදිරි පැත්තට එයා එක ඇවිල්ලා ඇතුළට එන විදිහට ඉතලේ ඇතුළු පැත්තට එන්න. ඒක දාලා අපි තද කරගන්න ඕනේ. පොඩ්ඩක් දෙපැත්තේ බැලන්ස් කරපුවාම උඩට යවා ගන්න ලේසි. දෙපැත්තෙන් අල්ලලා පොඩ්ඩක් බැලන්ස් කරලා තද කරා නම් උඩට යනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අර මම කියපු අර ලොක් එක තියෙන්නේ. ඒ ලොක් එක කවර් කෑල්ලෙන් කවර් කරගන්න ඕනේ. හොඳට පිට් වෙනවද කියලා පොඩ්ඩක් චෙක් කරලා බලලා අතින් පොඩ්ඩක් හැම පැත්තම පොඩ්ඩක් තද කරන්න. එතකොට හරියටම පිට් වෙනවා. ඊට පස්සේ අර කවර් එක මම කිව්ව විදිහට ලොක් කරගන්නවා. මෙතන මේ පොයින්ට් එකට හරියට තියලා තද කරා නම් ඒක හරියට සෙන්ටර් වෙනවා. ඊට පස්සේ ලොක් වෙනවා. අනිත් පැත්තේ ලොක් එකක් තියෙනවා. ඒකත් තද කරපුවම ලොක් වෙනවා. ඒක හරියට පිට වුණාම ඊට පස්සේ අපිට ඇන දෙක දාගන්න පුළුවන්. ඇන දෙක දාලා ඊට පස්සේ අපි හිර කරගන්න ඕනේ.
T15 ටූල් එක අරගෙන ඇන දෙක නොමල් හිර කර ගන්න ඕනේ. අපි හරි ඇන දෙක දැන් හිර කරගන්න යන්නේ. හිර කරගත්තට පස්සේ ෆිල්ටර් එක මාරු කරගෙන ඉවරයි. හිතන තරම් අමාරු දෙයක් නෙමෙයි. ඒකින්ද කරලා බලන්න. දැන් ගානට තද වෙලා තියෙනවා. ඒක හරි. ඊට පස්සේ අපි කවර් එක හයි කරගන්න ඕනේ. ගාඩ් එක ඉස්සරලා ගලපු. ඒක ඇතුල් පැත්තේ ලොක් දෙකට මුලින්ම දාලා තද කරලා පැත්තේ මේ සයිඩ් එකෙත් බහින තැනක් තියෙනවා. එතනටත් දාලා ගානට සෙන්ටර් කරගෙන උඩට ගාන තියලා ලොක් දෙකට සෙට් වෙන්න තියලා පොඩ්ඩක් තද කරා නම් ඔටෝ ලොක් වෙනවා. පොඩ්ඩක් දෙපැත්ත බැලන්ස් කරගන්න විතරයි ඕනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මිලිමීටර් 10 අර කලින් අලවු නට් ටික දාලා හිර කරගන්න ඕනේ. එයාකෝන් ෆිල්ටර් එකක් අපි නිතර මාරු කරන එක අපේ සෞඛ්‍යයටත් හොඳයි. දූවිලි වගේ දේවල් ළඟට එන්නේ නැති නිසා. මොකද AC නිතර පාවිච්චි කරන හින්දා අපි එයාකෝන් ෆිල්ටර් එක නම් නිතර මාරු කරන්න ඕනේ. ඊට පස්සේ අපි ඇන දෙක දාලා හිර කරගන්නවා. ඔයාලා BMW වලට එයාකෝන් ෆිල්ටර් හරි ඔයිල් ෆිල්ටර් හරි මොනවා හරි දෙයක් ගන්න ඕන නම් ගොඩක් බොහෝ දුරට මහලේ හරි මෑන් කියන බ්‍රෑන්ඩ් එකෙන් ගන්න. ඒක OEME BMW. ඒකින්ද ඔරිජිනල් ක්වොලිටියටම තියෙනවා. ඒ බ්‍රෑන්ඩ් එක හොඳටම හොඳයි. එයාකෝන් ෆිල්ටර් එක නිතර මාරු කරන එක මං හිතන්නේ හොඳටම හොඳයි. අපේ සෞඛ්‍යයටත් හොඳ හින්දා මේ වගේ දේවල් මම නම් හිතන්නේ අපිට තනියම කරගන්න පුළුවන්. ඒකින්ද අවශ්‍ය ටූල් ටික ගත්තනම් අවශ්‍ය වෙලාවට අපිට ඕන වෙලාවට මාරු කරගන්න පුළුවන්. අපේ කාලෙත් ඉතුරුයි. අපේ පර්ස් එකටත් හොඳයි. මේක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි.